හෙලෝ, මගේ නම ඩිලාන්. මම සිනමා ස්කූල් එකත් එක්ක දැන් මාස 9ක වගේ දැන් වැඩ කරන් යනවා. මම සිනමා ස්ටොක් මාකටිං කෝස් එකත් එක්කත් ජොයින් වෙලා තියෙනවා. ඒ වගේම ක්‍රිප්ටෝ කරන්සි කෝස් එකත් ඉවර කරලා තියෙනවා. ඒ වගේම ඩාක් එකටත් ජොයින් වෙලා ඒකෙත් 90කට වගේ කිට් වෙන ඉවරයි. ස්ටොක් එකෙත් 80කට 85කට වගේ වෙන්න ඉවර කරලා තියෙන්නේ. ඒ වගේම වෛරල් මාකටිං කෝස් එකත් මම ෆ්‍රී මේකේ කන්ටෙන්ට් වගයක් තියෙනවා, ඒ ටිකත් ඉවර කරලා තියෙන්නේ. දෙකෙත් පේඩ් එකටත් මම ජොයින් වෙන්න බලාපොරොත්තු වෙනවා. ඇත්තටම මේ කෝස් ටික ගැන කියනවා නම්, සිනමා ස්කූල් එක ගැන කියනවා නම්, ඒකෙන් ඇත්තටම ලොකු ඉම්පැක්ට් එකක් වෙලා තියෙනවා මගේ ලයිෆ් එකට. ඇත්තටම ලයිෆ් එක වෙනස් වෙන තත්ත්වයට ගෙනල්ලා තියෙනවා. කරපු විදිය, හිතපු විදිය, වියදම් කරන විදිය හැමදේම. ඒක නිසා මම හැමෝටම කියනවා මේක ඇත්තටම ඔයගොල්ලෝ කරන්න ඕනේ කෝස් එකක්. මේකත් එක්ක ජොයින් වෙන්න ඕන ඔයගොල්ලන් ලයිෆ් එක ඉස්සරහට වෙනසක් කරනවා නම්. ඒ කියන්නේ වෙනසක් කරනවා නම් කියන ඔයගොල්ලන්ගේ ෆයිනෑන්ෂියල් ෆ්‍රීඩම් එක හදා ගන්නවා නම්, කියන්නේ අඩු වයසෙන් අපිට රිටයර් වෙලා අපේ ලයිෆ් එක එන්ජොයි කරන්න, අපිට කැමති දේ කැමති වෙලාවක කරන්න පුළුවන් තත්ත්වයකට අපේ ලයිෆ් එක ගේන එක. ඒක තමයි ඒකෙන් මේ කෙටියෙන්ම ඒක තේරුම. අපි සාමාන්‍ය ඉතින් ඕනම කෙනෙක් 8-5 ජොබ් එකකට යට වෙලා අපේ ලයිෆ් එකම මාසෙකට පොඩි මුදලකට වෙන කෙනෙක්ට උගස් තියලා වගේ එකකින් උගස් තියලා අපේ ලයිෆ් එක ගෙවාගෙන යනවා. ඉතින් ඒකෙන් මිදෙන්න කරන්න පුළුවන් වැඩ තියෙනවා සෑහෙන්න. ඒකෙන් එකක් තමයි ඉගෙන ගන්න එක. මේ හැම දෙයක් ගැනම ඉගෙන ගන්න ඕනේ. ඊට පස්සේ ඒකම ඉක්මනින්ම මේක ඇප්ලයි කරන්න ඕනේ. ඒ කියන්නේ දෙයක් කරන්න පටන් ගන්න ඕනේ. ඉතින් මේකේ හැම දෙයක් ගැනම කියලා දෙනවා. කොහොමද මිනිස්සු අපේ වටා ඉන්න මිනිස්සු හසුරවන්නේ, හැසිරෙන්නේ, අපි හැසිරෙන්නේ කොහොමද, අපේ ඇවතුම් පැවතුම් වෙනස් කරගන්න ඕන විදිහ, ස්පෙෂලි වියදම් කරන විදිය, ආදායම් වත්කම් මිලදී ගන්න විදිය, ඒවා කොහොමද අපි මෙච්චර කල් කරේ, ඒවා ඇති වැරදි මොනවද, හැම දෙයක් ගැනම ලොකු කන්ටෙන්ට් ටිකක් තියෙනවා මේකේ. ඒවා ප්‍රැක්ටිකල් කොහොමද කරන්නේ, ප්‍රැක්ටිකල් කරපු කට්ටියගේ දේවල් මේකේ ෂෙයා වෙනවා. ස්පෙෂලි මනුෂ ඇත්තටම ඕන වෙලාවක අපිට ෆීඩ්බැක් එකක් ගන්න පුළුවන්. එයා අපිට ඕන වෙලාවක උදව් කරනවා. එතකොට ඕන වෙලාවක කෝල් එකක් ගන්න පුළුවන් තත්ත්වයක තියෙනවා ඕනම ගැටලුවකදී. ඒ වගේම මේ කෝස් එක ඇත්තටම වටින කෝස් එකක් මේ ලබා දෙන මුදලත් එක්ක. මොකද අපිට කොහෙන්වත් ඩිග්‍රී එකකින්වත් වෙන තැනකින්වත් ගන්න බැරි කන්ටෙන්ට්ස් මේකේ තියෙන්නේ. ඒ කියන්නේ ඇත්තටම ධනවතුන් ලෝකේ මිනිස්සු කොහොමද මේ තත්ත්වයට ඇවිල්ලා තියෙන්නේ, එහෙම එන්න හේතු ඒගොල්ලෝ හිතපු මෙන්ටැලිටි එක කොහොමද ඒගොල්ලෝ වැඩ කරේ, මිනිස්සු හසුරවන්නේ කොහොමද, ඒ වගේ දේවල් ගැන මේකේ A to Z කතා වෙනවා. ස්පෙෂලි ඩාක් එකේ ස්ටොක් මාකට් එක තියෙනවා. හැම එකකින්ම අපිට ගන්න පුළුවන් සෑහෙන දේවල් තියෙනවා. ඉතින් අනිවාර්යයෙන් මේක ලයිෆ් චේන්ජ් එක ඕන කෙනෙක්ගේ එහෙම නෑ කියනවනේ ඒක බොරුවක්. අනිවාර්යෙන් මේකට ජොයින් වෙන්න, ඔයගොල්ලන්ගේ ලයිෆ් එකේ චේන්ජ් එක කරගන්න, ස්පෙෂලි ෆයිනෑන්ෂියල් ෆ්‍රීඩම් එක හදාගන්න එන්න. අඩු වයසකින් අඩු කාලයකින් මේක කරගන්න පුළුවන්. මොකද අපිට අවුරුදු 60න් 70 ෆයිනෑන්ෂියල් ෆ්‍රීඩම් හදාගෙන වැඩක් නැහැනේ. අපේ ලයිෆ් එකත් එක්ක අපි අඩු වයසකින් අපි ඉක්මනටම මේක කරගෙන අපේ ලයිෆ් එක අපිට ඕන විදිහට අපිට ගෙවන්න විදිහක් හදාගන්න ඕනේ. මොකද අපි එකපාරක් අපි ෆයිනෑන්ෂියල් ෆ්‍රීඩම් තත්ත්වයට ආවා කියන අපි පරම්පරා ගානක් ඒකෙන් ඇත්තටම වෙනස් වෙනවා. ඒගොල්ලොත් ඒ තත්ත්වෙන් තමයි එතනින් එහාට ඒගොල්ලෝ මේක ඩෙවලොප් කරන්නේ. ඉතින් මේක ඇත්තටම ලොකු ප්‍රොජෙක්ට් එකක්, ලොකු වැඩක්. අපේ මුළු පවුලම, පවුලේ අපේ ඉන්න ළමයි හැමෝම ඉන්න හැමෝටම ලොකු වෙනසක් වෙයි. තමන් අපි එක්කෙනෙක්ගේ එක ස්ටෙප් එකකින්. ඒ හින්දා මේකත් එක්ක ජොයින් වෙන්න සිනමා කියන්නේ හොඳම තැනක්. ඒකට රියැලිටි එක කියලා දෙන තැනක්. ඒ හින්දා ඔයගොල්ලන්ට ජොයින් වෙන්න මමත් මේක ගැන වෙන වෙන වීඩියෝස් වෙන වෙන ස්ටඩීස් තිබ්බා. ඇත්තටම අපිට ඩිග්‍රී එකකින් වෙන කිසිම තැනකින් ගන්න පුළුවන්, ගන්න බැරි දැනුමක් අපිට මෙතනින් ලබා දෙනවා යම් කිසි පොඩි මුදලකට. ඒ හින්දා ඉතින් මේකත් එක්ක ජොයින් වෙන්න, ජොයින් වෙලා ඔයගොල්ලන්ගේ ලයිෆ් එක චේන්ජ් එක කරගන්න, ෆයිනෑන්ෂියල් ෆ්‍රීඩම් හදාගන්න. ඇත්තටම මම විශ් කරනවා සිනමා ටීම් එකට, ස්පෙෂලි මනෝජ් ඇතුළු ටීම් එකටම මේ ඔපචුනිටි එක මිනිස්සුන්ට දෙන එක ගැන.. මුදලක් කියන එක ගැටලුවක් නෙමෙයි. ඇත්තටම මේ දැනුම දෙන්න මිනිස්සු හරි අඩුයි. සහ රියැලිටි එක කරන්න මිනිස්සු ඉන්නවා. ඇත්තටම වෙන වෙන විදිහ වලට යන විදිය කරන කට්ටිය. ඕකේ, thank you very much Senima. අපිට මේ තත්ත්වයට එන්න උදව් කරනවාට. මේක ලයිෆ් ටයිම් සපෝට් එකක් තියෙන ස්කූල් එකක්. ඒක හින්දා ඔයගොල්ලන්ට මේකත් එක්ක ජොයින් වෙන්න කියලා මං ආරාධනා කරනවා. Thank you very much Senima. Thank you Manusha. Wish you all the best. Thank you.